බුදුහාමුදුරුවෝ මේ ඥාති සංග්‍රහය කරන්න ශාක්‍යයන් බලන්න තාත්තා බලන්න එන්න පටන් ගත්තේ අද. මේ ලොකු හැරවුමක ආරම්භයක් පටන් ගත්ත දවසක්. සුද්ධෝදන රජුරුව බලාගෙන හිටියා. රාහුල කුමාරයා කවදා හරි කිරුළු පළඳී කියලා. ජනපද කල්යාණි බලාගෙන හිටියා. නන්ද කුමාරයා එක්ක ඒ විවාහ ජීවිතය ගෙවන්න. මේ කරුණු දෙක හරි වැදගත්. උන්වහන්සේ රජගහ ඉඳන් කිඹුල්වතට වඩින්න පටන් ගත්ත මේ පෝය අපිත් පටන් ගන්න ඕන දෙයක් තියෙනවා. අපිත් ආරම්භ කරන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි ඔය නන්ද කුමාරයයි රාහුල කුමාරයයි සරුදේ සරු විදිහට දකින්න පුළුවන් වුණා. නිසරු දේ නිසරු විදිහට දකින්න පුළුවන් වුණා. බුදුරජාණන් වහන්සේ ගමනේ ආරම්භයත් එක්ක. දැන් පින්නතුනේ ඔය ජීවිතවල තියෙනව නේද රැවටුණා කියලා එකක්. ඔයත් කොච්චර රැවටිලා තියෙනවද? කී ගමනක් විතර අපරාධ කියලා කියලා තියෙනවද? අර කියනව නේද? ගියේ අපරාධේ, ආවේ අපරාධේ, නේ කෙරුවේ අපරාධේ. ඇයි මෙහෙම කියන්නේ? අපිට හරි වැරදි මොනවාද කියලා තේරුම් ගන්න. අපිට හොඳ නරක සරු නිසරු දේ තේරුම් අර හොඳ මේක සිලෙක්ට් කරගන්න බෑ අපිට. ඇයි එහෙම වෙන්නේ දැන්? රාහුල කුමාරයාටයි නන්ද කුමාරයාටයි මොකද්ද වුනේ? සංසාරේ කුසලයේ බලවත් වෙලා තියෙන්න ඕන. අර බලෙන් හරි අපි යහපතට ඇදලා දාන. ඔයත් කියනව නේද දෙයියෝ බේරුවා කියලා. ඒ කවුරු බේරුවත් මං කියන අර එහෙම හරි බේරෙන්න ඕනේ. වරදින තැන් වලින් මග අරින්න ඕනේ. මග අරින්න නැත්තම් අපිව මග හරවන මට්ටමේ කුසල් තියෙන්න ඕනේ. ඔය වැරදිච්ච හැම තැනකම රැවටුණු සෑම තැනකම පින්නතුනේ අපි රැවටුනේ අපේ කුසලය හීනයි. අපි හරියට මිනිස්සු රවට්ටලා ඇති, මිනිස්සුන්ට බොරු කරලා ඇති, මිනිස්සුන්ට වරද්දලා ඇති. ඒ නිසා අධිෂ්ඨාන කරගන්න. හදවතේ ඇති වෙන බරපතල අකුසලයක් තමයි ඔය අනිත් මිනිස්සුන්ගේ දේවල් දිහා දැකලා අර යහපතක් නැතුව අයහපතක් ඇති වෙනව නේද? අනිත් මිනිස්සුන්ගේ දේවල් දිහා දැකලා අපිට වෛරය ඇති වෙනවා. අපිට ලොකු තරහවක් ඇති වෙනවා. අපේ මුදිතාව කියන එක නැති වෙලා යනවා. අපිට ලොකු කේන්තියක් එනවා. අපි අනෙකා පෙලන්න බලනවා, අනෙකාගේ අඩුපාඩු දකිනවා, අනෙකා විවේචනය කරන්න බලනවා. පින්නතුණිය මේ තුලින් අපේ හිත පුදුම විදිහට දූෂණයට ලක් වෙනවා. ඒ තුලින් අපේ හිත පුදුම විදිහට නැත්තන් ඕන තරම් එහෙම අත්දැකීම් ඇති. මේ පොහොය ප්‍රාර්ථනා කරන්න ඕනේ. අර වැරදිලාවත් අයහපතක් නම් වෙන්න එපා කියලා. ප්‍රාර්ථනා කරන්න ඕන වැරදිලාවත් රැවටෙන්න එපා කියලා. ඔයත්තන්ට අද කොච්චර හිතෙනවද එදා මේ දේ කරා නම් කියලා. එහෙම ඕන කෙනෙකුට ඕන තරම් තියෙනවා ජීවිතයේ අවස්ථා. මේ සියලු දෙනාම පෙහෙවස් සමාදන් වෙන්න ඇවිල්ලා ඉන්නේ. දැන් කල්පනා කරන්න ඕනේ. දුර්ලභ වූ මිනිසත් භවය අපි ලබලා තියෙන්නේ මේ හොඳ බුද්ධෝත්පාද කාලයක. මේ කාලේ බණ පිරිත් ටික අහන්න පුළුවන් කාලේ. කල්ප ගානකින් මිනිස් වෙලා උපදින මේ ඝෝරතර සංසාරේ අපිට පුළුවන් වෙලා තියෙනවා බුද්ධෝත්පාද කාලයක මිනිස්සු වෙලා උපදින්න. බුද්ධෝත්පාද කාලයක මිනිස්සු වෙලා ඉපදිලත් අපේ ඇස් දෙක පේනවා. අපේ කන් දෙක ඇහෙනවා. නේ. පඩි නැගගෙන මේ උඩ තට්ටුවට ආවනේ. වීරිය කරන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. අපිට පුළුවන්. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු නේ සබ්බ දුක්ඛා පමුච්චතු. මෙහෙම කිය කිය කොච්චර එක්කහු කරගන්න පුළුවන්ද? නිවන් දකින්න යන ගමනේ මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න යන ගමනේ අපිට පුළුවන් පින්වතුනි පෙරුම් පුරන්න. අබුද්ධෝත්පාද කාලයක කොහෙ උපදීද? පෙරුම් පුරන්න පුළුවන්ද? ප්‍රාර්ථනා කරන්න පුළුවන්ද? එක සුබ ලකුණක් ඔය ඇත්තොන්ට පහළ වෙලා තියෙනවා. මේ පින්වතුන්ට එක කාරණයක් පේන්න තියෙනවා. ඒ වෙන කිසි දෙයක් නෙමේ. ඔය ඇත්තොන්ට නිවන් දකින්න පුළුවන් පින්වතුනි. බුද්ධෝත්පාද කාලයක මේ වගේ මෙහෙම උපදින්න, බුද්ධෝත්පාද කාලයක නේ ඔය ගෙදරින් සුදු ඇඳ ගන්නකොට මොකද්ද ඇති වෙන සිතුවිල්ල? අර පන්සල් යනවනේ. බණ අහන්න යනවා. මේ බලන්න දැන් ඔහොම හැම කෙනාටම හිතෙනවද? සේරටම හිතෙන්නේ නෑ. හැබැයි පින්වතුනි මේ අර කවදා හරි සංසාරේ අපි කියලා තියෙනවා ධම්මං සරණං ගච්ඡාමි කියලා. ධර්මයේ සරණ යමි. දැන් අපි ඒ හොඳම අවස්ථාවට එළඹිලා තියෙනවා. මේ කාලය තුල පුරුදු වෙන්න ඕනේ සබ්බ පාපස්සා කරන කුසලස්ස උපසම්පදා. මේ කරුණු දෙකම ප්‍රගුණ කරන්න පුළුවන් ආත්මය මොකක්ද? මනුෂ්‍යාත්ම භාවය. සියලු අකුසල් නොකර ඉන්නත් සියලුම කුසල් පමණක් වඩන්නත් මේවා තේරුම් ගන්න පුළුවන් බේර ගන්න පුළුවන් මොන ආත්මෙද? මනුෂ්‍යාත්ම භාවය. බල්ලොන්ට බලල්ලුන්ට මෙව්වා කිව්වට තේරෙනවද? පන්සිල් හරි රකින්නවා කියලා අධිෂ්ඨාන කරන්න පුළුවන් මොන ආත්මෙද? ඉතින් ඒක අද ඉඳන් පටන් ගන්න. මොක නැතත් පන්සිල්වත් රකින්න. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු ධර්මය අහලා පැයක් හමාරක් දැන් ඔය එහෙම බණ කිව්වට මතක හිටින්නේ නෑනේ පින්නත. මොකක් අර එකක් දෙකක් නේ මතක හිටින්නේ. අර එකක් දෙකක් හරි අහලා ඒ විදිහට හැඩ ගැහෙන්න පුළුවන් මොන ආත්මෙද? පින්නතුනි පෙරුම් පුරන්නම පටන් ගන්න. නිවන් දකින්න පුළුවන්. පෙරුම් පුරන්නම පටන් ගන්න. මෙහෙම දේශනා කරන්න හේතුව තමයි කවුද දන්නේ අය කල්ප ගානකින් මිනිස් වෙලා උපදීද කොහෙ උපදීද කියලා. සතෙක් තිරිසනෙක් වෙලා ඉපදුනත් පුළුවන් වෙන්න ඕනේ. අර ධර්ම රතිය කියන එක දැනිලා තියෙන්න ඕනේ. පින්නතුනි සත්තුන්ට බණ ඇහිලා දිව්‍ය ලෝකවල ඉපදිලා තියෙනවා. ඒ මොන ආත්මේ ඉපදුනත් මේ ධර්මයේ රතිය කියන එක දැනෙන විදිහට තියෙන්න ඕනේ. මේ සුදුසු ප්‍රදේශයකට ලැබිලා තියෙනවා. ඒ නිසා එක මොහොතක්වත් පරක්කු කරන්නේ නැතුව පුළුවන් තරම් අර සීල සම්පන්න වෙන්න බලන්න. සීල සම්පන්න වෙනවා කියන්නේ මොකක්ද? සීල සම්පන්න වුණාම තමයි පින්නතුනි සමාධිය ඇති කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔය කලබල වෙන්නේ නැහැ. එතකොට අනවශ්‍ය විදිහට කුලප්පු වෙන්නේ නැහැ. එතකොට කම්පා වෙන්නේ නැහැ. හැබැයි පළමුව සීලය සම්පූර්ණ කරලා තියෙන්න ඕනේ. සිල් ටික පිරිසිදු වෙලා තියෙන්න ඕනේ. දැන් ඔය කය වචනය සංවර කරගන්න. කයයි වචනයයි සංවර කරගන්න. අමාරු දෙයක් තියෙනවා. කොච්චර කය වචනය සංවර කරගෙන හිටියත් අපේ හිත ඒකට ඉඩ දෙන්නේ නැහැ. කීයක් දේවල් හිතෙනවද පින්නතුනේ? මට මේ බණ මඩුවල බණ කියලා ඕන තරම් අත්දැකීම් තියෙනවා. සමහරක් අපේ අම්මලා තාත්තලා දන්නෙත් නෑ අටසිල් දස්සිල් කියලා කියන්නේ කන එකක්ද බොන එකක්ද කියලා. ඔය බොහෝ තැන්වල හම්බෙලා තියෙනවා.. වඳින්න ගියපුවාම අර සලං ගාලා සද්ද ඇහෙනවා. බලනකොට අර කර හරහා එල්ල ගන්න පොඩි පොකට් එකක් වගේ රත්තරන් බඩු සේරම ඒකට දාගෙන ඇවිල්ලා. පින්වතුනි, මම මේ සේරම ඒවා අයින් කරන්න කියනව නෙමෙයි. මේ ලැබුණු අවස්ථාව ඕක හරි දුර්ලභයිනේ. ඕකෙන් හොඳට වැඩ ගන්න ඕනේ. කය වචනේ අසංවර භාවය ඇති වෙන්නෙම ඕක නම් මෙතනත් බැලිය හැකි නෑ. මේ කාගේ හරි ෆෝන් එකකට කෝල් එකක් එන්න ඕන සද්දෙට. සේරම බලන්නේ නැද්ද මේ පැත්ත චච්චොක් ගාලා? අර පේනවනේ කොච්චර කය වචනේ සංවර කරගෙන හිටියා. දැන් මොකේටද ඒ ශබ්දය ඇහුනේ? කන් දෙකට. අපි හරියට කලබල වෙනවා පින්වතුනි. මේ ඉන්ද්‍රියන් වලට මොකක් හරි රූප, ශබ්ද, ගන්ධ, රස ආදී මේවා ගොදුරු වෙනවා නම් ගොදුරු වෙච්ච සැනින්ම අපි මොකද කරන්නේ? අපි ක්‍රියාත්මක වෙන්නේ නැද්ද? දැන් මේ ඉස්සරහ පෙළේ කට්ටිය නැගිට්ටොත් එහෙම පිටිපස්සේ කට්ටිය මොකද කරන්නේ? බනිනවනේ. අර පේනවද? දැක්ක ගමන් මොකද්ද හිතෙන්නේ? අන්න පැහැදිලිද පාලනය කරගන්න ඕන එක. සමහරු කියනවනේ අර මං ඒ කියන විදිහටම කියන්න. අර ඔවුන් මගේ දෑහැට පේන්න බෑ කිය කිය කියනව නේද? අර දැක්කත් කේන්ති යනවා කියලා කියනවනේ. ඒ මොකද දැක්කත් කේන්ති යන්නේ? පෙනුණු ගමන් කේන්ති යන්නේ ඇයි? පින්වතුනි, මේක පාලනය කරගන්න පුළුවන් මිනිසත් භවය තුල විතරයි. අර පෙරලා ගන්න පුරුදු වෙන්න ඕනේ. දැක්ක ගමන් ඇති වෙන සිතුවිල්ල කුසලයක්ද අකුසලයක්ද කියන එක පුරුදු වෙන්න තීරණය කරන්න. මේකට කේන්ති යනවා. මොකටද කේන්ති යන්නේ? මේ මොකක් හරි එකක් දැක්කහම මොකක් හරි එකක් ඇහුණාම පින්වතුනි, ඇහෙන්නේ බොහෝ දුරට අපේ දේවල් නෙමෙයි, අනුන්ගේ දේවල්. පේන්නේ බොහෝ දුරට අපේ දේවල් නෙමෙයි, අනුන්ගේ දේවල්. ඔය මම අද උදේ නාලිකාවක දේශනාවකට වඩිනකොට තෙල් ගහ ගන්න ගියා සෙඩ් එකට. කවුරු හරි එතන ඉඳන් බයිනවා පොලිමේ ඉන්න මිනිස්සුන්ට. මට අහන්නත් හිතුණා කවුද දැන් පොලිමේ ඉන්නේ කියලා. ඒ මනුස්සයා පොලිමේ ඇත්තෙත් නෑ. මොකටද පොලිමේ ඉන්නේ කියලා බයිනවා. ඒ පොලිමේ ඉන්න එක මිනිස්සුන්ගේ වැඩනේ. අපි මොකටද කලබල වෙන්නේ? මිනිස්සු මේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු නිවන් මඟ අහුරන ප්‍රබල කාරණයක් නේ පින්වතුනි ව්‍යාපාදේ. ව්‍යාපාදේ නඩත්තු වෙන්නේ කේන්තියත් එක්ක. අපිට බොහෝ දේවල් දිහා උපේක්ෂා සහගතව බලන්න පුරුදු වෙන්න ඕන කේන්ති එන තැන්වලදී. පැහැදිලිද මං කියන එක? බොහෝ දේවල් දිහා උපේක්ෂා සහගතව බලන්න හුරු වෙන්න ඕනේ. ඒ සියල්ල කරන්න පින්වතුනි අර සීල සම්පන්න භාවයේ තිබ්බාම තමයි සමාධිය ඇති වෙන්නේ. දැන් ඔය සීල සම්පන්න භාවය කොහෙද තියෙන්න ඕනේ? කයේ වචනේ මං මේ ගෙවල් වල හෙට ඉඳන් සුදු ඇඳගෙන ලෑස්ති වෙන්න කියනව නෙමෙයි හොඳේ. මේ පන්සලේ පෙහෙවස් සමාදන් වෙනවා වාගේම සමාදන් වෙන එකේ ප්‍රතිඵලය කොහෙද භුක්ති විඳින්න ඕනේ? ඕක ගෙදර භුක්ති විඳින්න ඕනේ. දැන් ඔහොම බලන්න ඔය ඇත්තන්ගේ ගෙදර කාටද කේන්ති යන්නේ කියලා. ඔහොම නිකන් කල්පනා කරන්න. පින්නතුනේ ගෙදර පුළුවන් වෙන්න ඕන අනේකා දරන්න. ගෙදර පුළුවන් වෙන්න ඕන අර අනේකාගේ හොඳ දේ අගය කරන්න. ඔය ගෙවල් වල අගය කරනවා කියන ඒවා වෙනවද? හොඳ කියනවද ගෙවල් වල? ගෙවල් වල දැන් දරුවෝ ඇවිල්ලා කවද්ද අන්තිමයට මේ අම්මලාට කිව්වේ? මේ අම්මලා අපි හදලා මහන්සි වෙලා උගන්නලා හරි අමාරුවෙන්. එහෙම ඇවිල්ලා අර සැනසෙන්න කතා කරනවද? අම්මලා කවද්ද තාත්තලාගේ හොඳක් කිව්වේ? එහෙම කියනවද ගෙවල් වල? පින්නතුනි මේ පවුල පන්සල වගේ තියෙන්න ඕන අය කියන කාරණයට. මේ හරි වැදගත් දෙයක් තමයි මේ පන්සලේ පෙහෙවස් සමාදන් වෙන එකේ භාවිතය ගෙදර තියෙන්න ඕනේ. අර ගෙදරදී වැඩිපුරම නෑ මෙහෙ මොක වුණා සද්ද නැතුව ඉන්න ඕනේ. ඔය විදිහටම ගෙදර ඉන්නවද? ඔය නිමිච්චකම තියෙනවද? කොච්චර එකට එක කියා ගන්නවද? මං කියන්නේ මහ දෙයක් නෙමෙයි. ගෙදර මොකක් හරි වුණාම සැනසෙන්නද වැඩි ඉඩ කඩක් තියෙන්නේ, දුක හිතෙන්නද වැඩි ඉඩ කඩක් තියෙන්නේ? නමුත් ගෙදර වෙන්න ඕන මොකද්ද? අපේ ගෙදර කියන එක අපට සැනසීම තියෙන තැනක් වෙන්න ඕන. ගෙදර පිරිස අපි දිහා කරුණාවෙන් බලන පිරිසක් වෙන්න ඕන. හැල්මේ දුවන ජීවිත, ගිනි ගන්න ජීවිත, මේ සංසාරයට ගැන අවබෝධයක් නැතුව මිනිස්සු හිස් ලූ ලූ අත දුවමින් අකුසල් කරන ජීවිත. පින්වත්නි, ජීවිත සම්පූර්ණයෙන් සැනසීමෙන් තියෙන්න ඕන. මෙහෙම දේශනා කරන්නේ. උත්පත්තියයි මරණයයි අතර ජරාවත් ව්‍යාධියත් එක්ක දෝලනය වෙලා කටයුතු කරන අපි, මං කියන්නේ අර එහෙම මේකේ ඔට්ටු වෙන්න කාලයක් නෑ කියලා පින්වතුනි. නෑ, අපි බණ කියනකොට මැරෙන්න පුළුවන්, ඔය ඇත්තෝ බණ අහනකොට මැරෙන්න පුළුවන්. මං කියන්නේ මේක එච්චරටම අස්ථිරයි. එච්චරටම අවිනිශ්චිතයි. මේ අස්ථිරතාවය අවිනිශ්චිතතාවයත් එක්ක ඉන්න අපි මොනවාද මේකේ පරිමහන්න තියෙන වෛරක්කාරකම්? මොනවාද මේකේ පරිමහන්න තියෙන එදිරිවාදිකම්? අපි කරන්නෙම ගෙවල් වල එදිරිවාදිකම් පරිමහන එක නෙමේද? අපි කරන්නෙම ගෙවල් වල වෛරක්කාරකම පරිමහන එක. අපේ හිත්වල තියෙන්නෙම පින්නතුනේ. සමහරු ඉන්නව නේද මැරෙන්නේ නෑ කියලා හිතාගෙන ජීවත් වෙනවා. මරණානුස්සති කමටහන් දේශනාවේ භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවා. අපිට තියෙන්න ඕන අපි නිරන්තරයෙන් වයසට යන, නිරන්තරයෙන් ලෙඩ වෙන මිනිස්සු කියන එක. ඔය දැන් අර විදේශ රටවල් බෝම්බ හෙලා ගන්න ඕනේ, ගහ ගන්න ඕනේ. එක තාත්තා කෙනෙක් කියනවා, හාමුදුරුවනේ සල්ලි රත්තරන් බඩු සේරම ලෑස්ති කරගත්තලු. බිලියන ගණන් සල්ලි තියෙනවා. මගෙන් අහනවා දැන් මොකද කරන්නේ? ඒ කියන්නේ යන තැනකට අරයි, ඒ කියන්නේ නිදහසේ ඉන්න පුළුවන් තැනකට යන්න. කියනවා හාමුදුරුවනේ බැංකුවකට යන්නත් බෑ. ලංකාවට එන්නත් බෑ. බඩගිනියාවට කන්න පුළුවන්ද? තිබහට බොන්න පුළුවන්ද? මට කියනවා කිසි දෙයක් මෙව්වගෙන් කරන්න බෑලු. මොකෝ අර ගහන රටවල් වලට සල්ලි දෙන්නද? කිසි දෙයක් කරන්න බෑලු. අර මිනිස්සු දැනගන්න ඕනේ. මේ සැනසීම කියන එක තියෙන්නේ මේ වයසට යන මේ ලෙඩ වෙන මේ ශරීරවලට මේ එදිරිවාදිකම් මේ වෛරක්කාරකම් පිරිමහලා මේ බාහිරින් කිසි දෙයකින් මේක පරිස්සම් කරන්න, නඩත්තු කරන්න, බේරන්න වග කියන්න බෑ. මේ ශරීරයේ අවශ්‍යතාවයන්, ඒ හැඟීම් කිසිම දෙයකට මේ ලෝකේ පාලනය කරන්න පුළුවන්. ඕක තේරුම් ගන්න ඕනේ. වයසට යන එක බඩගින්න තිබහ නැවැත්තිය හැකිද? බෑ. වෙනදුනේ අපි වතුර උගුරක්වත් නැතුව මැරෙන්න ඉන්න මිනිස්සු. ඔය දැන් ඔය ඇත්තෝ කියයි ඉතින් දරුවෝ සලකනවා එහෙම වෙන්නේ නෑ කියලා. අර අහලා තියෙනවද වෛද්‍යවරු කියනවනේ දැන් නම් සේලයින් එකක්වත් වැඩ කරන්නේ නෑ කියලා. මම දරුවෝ සලකනවා බලනවා ගැටලුවක් නෑ. වෙනද කොහෙත් එකයි. නායක හරුන්ගෙන් අහන්නකෝ ඕස්ට්‍රේලියාවේ කන්ඩ බැරි වුණොත් එහෙත් පින්නතුනේ ඉතින් ඔය නහයෙන් බටයක් දාලා තමයි කවන්නේ පොවන්නේ. මේ ජරාව මේ ව්‍යාධිය කොහෙද වෙනස් වෙන්නේ? ඔය ඕනතරම් පිරිත් කියන්න ගියපුවාම දැකලා තියෙනවා. ගොත ගහලා කියන හාමුදුරුවනේ හරි තිබහයලු. හරි බඩගිනිලු. මං. කියන්නේ අපි මේ මෙහෙම මැරෙන්න ඉන්න මිනිස්සු පින්නතුනේ. තිබහේ බඩගින්නේ මැරෙන්න ඉන්නේ. දැන් මේ අම්මලාට තාත්තලාට පුළුවන් ද සුමානයක් විතර නොනා ඉන්න? මාස කීයක් නොනා ඉන්න වෙයිද? මාස කීයක් ලෙඩ ඇඳේ ඉන්න වෙයිද? මේ ජීවිතේ අසුභය නෙමෙයි. මේ යථාර්ථය පින්නතුනේ. මෙහෙම වෙන්න ඉන්න අපි මොකටද මරා ගන්නෙ කියන සිතුවිල්ල එන්න ඕනේ. මෙහෙම මැරෙන්න ඉන්න අපි මොකටද දෙස් දෙවොල් තියාගන්නේ කියන සිතුවිල්ල එන්න ඕනේ. එතකොට තමයි ජීවිතේ ඉන්නකොට හදා ගන්න ඕනේ. එහෙම සිතුවිලි ඇති නොවෙන්න මිනිස්සුන්ට අර අත්ති සුඛය කියන එක තියෙන්න ඕනේ. මිනිස්සුන්ට තියෙන්න ඕනේ මේ භවභෝග සම්පත් හම්බ කරන ඒ වගේ මේවා හරි සාධාරණයි, මේවා හරි අවංකයි කියන හැඟීම සිතුවිල්ල තියෙන්න ඕනේ. ඔය හවස නිදා ගන්න යනකොට අපිට දැනෙන්න ඕනේ පින්නතුනේ මේ කිසි දෙයක් වංචා කරලා නෙමෙයි. ඔය සහෝදරයන්ට ඉඩ කඩන් බෙදෙන කොටත් ඒ මං කියන්නේ වැඩියෙන් ගත්තත් ඒකත් අසාධාරණයි කියලා. අර සේරගේ මේවා සමහරු අල්ලගෙන කනව නේද? මේ පැති වල එහෙම නැතුව ඇති. ඔය ඒ අත්ති සුඛය නෙමෙයි. එතකොට අපි රජයේ සේවය කරනවා නම් ඒ අර හම්බ කරන එක මේක අවංකයි, මේක හරි සාධාරණයි කියන හැඟීම තියෙන්න ඕන. ආයතනයක සේවය කරනවා නම් ඒ ගන්න වැටුපේ ඉඳන් මේක සාධාරණයි කියන එක මේ නියමිත ශ්‍රමය දීලා ගන්න කියන හැඟීම තියෙන්න ඕන. මේ සේවාව නිසි විදිහට කරලා ගන්න කියන හැඟීම තියෙන්න ඕනේ පින්නතුනේ. ජීවිත කාලය පුරාවටම ඔය අත්ති සුඛය කියන එක හදා ගන්න බලන්න ඕනේ. භෝග සුඛය අපිට තියෙන්න ඕන අපේ භව භෝගයන් අපේ සම්පත් දේපළවල. මනන පත්තකම්ම සූත්‍ර දේශනාවල බුදුහාමුදුරුවෝ අපූර්වට උගන්වනවා. අපේ තියෙන සියලුම දේවල් වස්තු සම්පත් සියල්ලම ඒවා පින්නතුනේ තනි භුක්තියට සාධාරණ නෑ අපිට. ඔය මේ භෝග සුඛය කියන එක අපේ පින්නතුන් ගාව තියෙන ඕක හිතන්නේ නැතිකම තියෙන. ඔය ඇත්ත කොච්චර යුතුකම් කරනවද? දරුවන්ට වියදම් කරන්නේ නැද්ද? දරුවන්ටමනේ කරන්නේ. බිරිඳට ස්වාමියාට වියදම් කරන්නේ නැද්ද? බිරිඳට ස්වාමියාටමනේ කරන්නේ. පන්සලට හාමුදුරුවන්ට සමිතියට මළ ගෙදරට මගුල් ගෙදරට දෙන්නේ නැද්ද? යාළු මිත්‍රාදීන්ට සලකන්නේ නැද්ද? සලකනවා. හැබැයි කවදාවත් හිතුවද මේ හොඳ ධර්මතාවයක් කියලා? ඒවා පින්නතුනේ අර ලෝක අපවාදෙන් බේරෙන්න කරන එක නෙමෙයි. දැන් අම්මලානේ කොච්චර උය උයා දෙනවද? පින් සිද්ධ වෙන්නේ නැද්ද? බත් මුටි 20 30,000ක් උයලා ඇතිනේ මේ වෙනකොට නේ. නිකන් දවසට දෙක ගානේ දැම්මත් අවුරුද්දට 700නේ. අවුරුදු 10ට 7000 20ට 14000 නේ 40ට බත් මුට්ටි 28000ක් විතර. එහෙම නෙමෙයිද? දවල්ට උයනව අඩුයි නේද? උදේට උයපු එකම්ම නේ එහා මෙහා කරලා කන්නේ. පින්නතුනි මේ උයපු තරමක් ඉව්වේ කාටද? අම්මලා විතරක් ගෙදර තනියම ඉන්නකොට උයනවද? අර ලොරියෙන් පාන් හරි මොනවා හරි කනවා මිසක් කන්නේ. අර පුදුම විදිහට උය උයා දීලා තියෙනවනේ. ඒ සත්කාරයේ සංග්‍රහය හොඳට කරලා තියෙනවනේ. ඔයත් දෙකෙන් මේ වෙනකොට රෙදි කඳු කොච්චර හෝදලා ඇද්ද? එහෙම ගාණක් මිම්මක් තියෙනවද? දන්න කාලේ ඉඳන් දරුවෝ හොඳට යහපත් විදිහට ඉන්නව නම්, ඉගෙන ගන්නව නම්, රස්සා කරනව නම්, ලස්සනට ඉන්නව නම් ඉන්නේ කවුරු හින්දාද? ඔයත් දෙකෙන් කොච්චර දරුවන්ගේ ඔළුව නහය කට හදලා ඇද්ද? ඒ කවුරු හින්දාද ඉන්නේ? මං කියන්නේ පින්නතුනේ අර එහෙම කරලා අවසානට කියනවනේ ඔය හැදුවට වඩා හොඳයි නිකන් හිටියා නම් කියලා.. ඒ කරපු දේවල් ගැන අර තියෙන්න ඕන කෛරාතේතං පුනප්පුනං නැවත නැවත සිහිපත් කරන්න පුළුවන්කම තියෙන්න ඕන. පින්වතුනි, මහ පුදුම විදිහේ පින්කම් ඔය සත්කාර කරන එක. මම යෝජනා කරන්නේ එහෙම හිතලා කරන්න කියලා. පන්සලට දානෙ ටික ගේන කොටත් එහෙමයි. දැන් බැරි වෙලාවත් නායක හාරොත් ඇති කියලා හිතාගෙන නායක හාරොන්ට සුදුසු දේවල් එහෙමනේ නේ සකස් කරගෙන හදාගෙන එනවා. හිටියේ නැත්නම් එහෙම අර මූණ දෙක වගේ වෙන්නේ නැද්ද? පින්වතුනි, අර හාල් ටික ගරනකොටම දීලා දාන්න. පලා ටික කපනකොටම දීලා දාන්න. අපූර්වට දැන් මේ උස සාමාන්‍ය පෙළ පන්තියට එනකන් දරුවන්ට උගන්නලා සල්ලි දීලා ෆේල් වෙච්ච ගමන් මොකද කියන්නේ? අර කරපු සේරම ඉවරනේ. කියන්නේ නැද්ද අපරාධ සල්ලි කියලා? අර නිකන් වියදම් කරනවා විතරයි කියලා. එහෙම කියන්න එපා. මේ හදාගන්න මේ බිත්ති හතර ඇතුලේ හරි සැනසීමෙන් ඉන්න පුළුවන් ජීවිතවලට තමා වචනයේ සංවර භාවයක් නැතිකමින් අපි බොහෝ දෙනෙක් ප්‍රශ්න හදාගන්නේ. වාචාය සංවරෝ සාධු. බුදුරු උගන්වන්නේ වචනයේ සංවර භාවය තියෙන්න ඕනේ. වචනේ හික්මීම තියෙන්න ඕනේ. එනිසා අර සරියුත් මහ රහතන් වහන්සේ පින්වතුනි, ඔය මහා ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායකනේ. මේ තල්පතක් පන්හිඳක් දන් දූ සැනින් පතල ප්‍රාර්ථනා කරලා ඉතින් මේ අම්මලා තාත්තලා කොච්චර දරුවන්ට හොඳට උගන්නලා ඇද්ද, වියදම් කරලා ඇද්ද? පින්වතුනි, ඒවා සසරට කුසල්. පාරමිතා පුරන්න ලැබුණු අවස්ථාවන් සම්පූර්ණ කරගෙන තියෙන වැරද්දකට තියෙන. අපි ඒවා ගැන අර හිතලා නැතිකම විතරයි වැරද්දකට තියෙන. ඔය යාළු මිත්‍රාදීන්ගේ සංග්‍රහ සත්කාර කරන ඒවත් එහෙමයි. මිනිස්සුන්ට තියෙන්න ඕන අර අනන සුඛය තියෙන්න ඕන. ණය නැති භාවය මිනිස්සුන්ට තියෙන්න ඕන. අර කාගේවත් දෙයකට ණය වෙලා නේ භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරන වසල සූත්‍ර දේශනාවේ. ඔය සමහරු ඉන්නවනේ සල්ලි ගත්තාම ආපහු දෙන්නේ නෑනේ. හැම එකක්ම අර අරගෙන නොදෙන්න වසලෙක් කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. පින්නතුනේ, කාගේවත් කිසිම දෙයක් ඔය දැන් මෙතන ණය දෙන සමිතියක් පිහිටුවොත් ඕකටත් බැඳෙනවනේ. මිනිස්සු හරි රුචි ණය ගන්න. ඔය කාලයවත් පින්නතුනේ කිසිම දෙයක් අර හොරකම් කරන්න එපා. ඒ කිසිම දෙයක් වංචා කරන්න එපා. මේ සංසාරේ මේවා මොන විදිහට ගෙවන්න වෙන අකුසල්ද කවුද දන්නේ? මිනිස්සුන්ට මේ අනවජ්ජන සුඛය කියන එක තියෙන්න ඕනේ. අනවජ්ජන සුඛය පින්නතුනේ, අපි නිදා ගන්න ගිහිල්ලා පපුව උඩින් අත් දෙක තියාගත්තට පස්සේ මිනිස්සුන්ට දැනෙන්න ඕනේ. ඒ හදගැස්ම අත් දෙකට දැනෙනකොට අර මම හරි හික්මුණු පුද්ගලයෙක්, මගේ කයෙන් වචනයෙන් පාපයක් වෙලා නෑ, මගෙන් කිසි අකුසලයක් වෙලා නෑ කියන මේ ඒ උත්තරීතර හැඟීම පහළ වෙන්න ඕනේ. මම මෙහෙම දේශනා කරන්න හේතුව මේවා හිත හිත ඉන්නකොට, මේවා කල්පනා කර කර ඉන්නකොට පින්නතුනි පටන් ගන්නෙ නැතුව නිකම්ම අපේ කාලය ගෙවිලා යනවා. නිකම්ම මනුෂ්‍ය ආත්ම භාවයේ දිය වෙලා යනවා. ඔක් මරණානුස්සති කමටහන් දේශනාවේ භාග්‍යවතුන් වහන්සේ අර මේ පින්නතුන්ට පැහැදිලි වෙන විදිහට දේශනා කරනවා නම් මේ ජරාව මේ ව්‍යාධිය කොච්චර ප්‍රබලද කියනවනම් පින්නතුනි මේ ඇට ඇට මිදුළු ලේ මස් නහර වලින් හැදිලා තියෙන මේ ශරීරයෙන් මේ 90ක් රෝග ව්‍යාධීන්ගෙන් ගහන පෙළිච්ච ශරීරයෙන් මං කියන්නේ මේකට ඕනම වෙලාවක ඕනම දෙයක් වෙන්න පුළුවන්.. අපි හිතන්නේවත් නැති විදිහට සමහර දේවල් පින්වතුනි අප්‍රසන්න විදිහට ඕන වෙලාවක වැළඳ ගන්න වෙන්න පුළුවන්. ඔය දැන් සති 4-5ක් විතර ඇති. එක අම්මා කෙනෙක් දරුවෙක් අරගෙන එනවා. මං පින්වතුනි මේ අවිනිශ්චිත භාවයම තියාගෙන ඉන්න කියනව නෙමෙයි. නමුත් මේ අනිත්‍යතාවයයි තාවකාලිකකමයි කියන එක අපේ ඔළුවේ තියෙන්න ඕනේ. අනිත්‍යතාවයයි තාවකාලිකකමයි කියන එක. අර අපි ජරාවට පත් වෙනවා, ව්‍යාධියට පත් වෙනවා, අපි නැති වෙනවා කියන එක අපේ ඔළුවේ තියෙන්න ඕනේ. එතකොට පින්වතුනි අර සිද්ධ වෙන අකුසල් ප්‍රමාණය හරි අඩු වෙනවා. ඒ අම්මා කියනවා, හාමුදුරුවනේ මගේ පොඩි එක්කෙනා නැති වුණා. පොඩි එක්කෙනාට අවුරුදු 2යි. මොනා වෙලාද අර කිරි දිදී ඉන්නකොට හાર્ට් ඇටැක් එකක් ඇවිල්ලා. මේ අවුරුදු 2යි දරුවට. පින්වතුනි මොනා තියෙනවද මේකේ? එහෙම හැරෙන්නවත් කල්පනා කරන්නවත් වෙලාවක් නෑ. පින්වතුනි නිකමටවත් ඔය සසර බය කියන එක ඇති වෙන්න හිතෙන්නේ නැද්ද? ඇති වෙන්න ඕනේ. අපි තිරිසන් ලෝකයකවත් උපදීද? ප්‍රේත ලෝකයකවත් උපදීද? ඒකයි අර තියෙන්න ඕන අද අද එයි මරු පින් කරගන්නේ. කුමටද කුසලට කම්මැලි වන්නේ? මේ කොයි වෙලේ මුහුණ දෙන්න වෙයිද දන්නේ නෑ. ඒ හින්දා වචනකින්වත් සංසාරේ දිග්ගස්ස ගන්න නරකයි කියන එක තියෙන්න ඕන. සිහිය පිහිටුවාගෙන ඉන්න. මොකද මේ සියල්ල කරන්න පුළුවන් සුදුසු ප්‍රදේශය අපිට දැන් මේ ලැබිලා තියෙනවා. පින්වතුන්ට දන්නවනේ මණිකාර කුළුපග තිස්ස හාමුදුරුවෝ ඒ වචනේ දැන් පරිස්සම් කරගත්ත හැටි. ශාන්තිවාදී ජාතකේ ශාන්තිවාදී තාපසයා පින්වතුනි වචනේ ඉඳන් පරිස්සම් කරගත්ත හැටි. මේ අතපය කපනකොට අපිට පුළුවන් ද ඔහොම ඉවසන්න? ඔය ඕන තරම් ගෙවල් වලනේ නැන්දම්මලාගේ ලේලිලාගේ ගස්ඨන කියන මට ඕන තරම් පණිවිඩ කියනවා. ඕන තරම් කියනවා හාමුදුරුවනේ හරි දුකෙන් වේදනාවෙන් ඉන්නේ කියලා. සමහර දෙමව්පියෝ කියනවා හාමුදුරුවනේ දරුවෝ අපි එලවන්න හදනවා. සමහර දරුවෝ කියනවා හාමුදුරුවනේ අම්මා හරි වදයක් තාත්තා හරි වදයක්. පින්නතුනේ අත් දෙක කකුල් දෙක කපනකොට කටු මිටියෙන් පපුව තලනකොට අර පෙරුම් පුරන උත්තමේ ගාව තියෙන්න ඕන ඒ ලක්ෂණය ඉවසලා වචනේ පරිස්සම් කරේම බුදු වෙන්න ඕන හින්දා. අර තෝ කියලාවත් කියුණාද? නෑ. මම ශාන්තිවාදී වෙමි. මණිකාර කුළුපග තිස්ස හාමුදුරුවෝ දැක්ක ගිජුලු හිමියා තමයි මැණික ගිල්ල කියලා. උන්වහන්සේ දන්නවා කිව්වොත් මොකද වෙන්නේ? ගිජුලු හිමියා මැණික ගිලිනවා. මේ ගිජුලු හිමියාගේ මැණික ගන්න බඩ පලනවා. කිව්වද හාමුදුරුවෝ ගිජුලු හිමියා මැණික ගිල්ලා කියලා? බිම දාලා පාගල හාමුදුරුවන්ට ගහලා නළලට වරමද්දක් දාලා කරකනවා. නළල පුපුරලා ලේ එනකොට ඒ ලේ බොන්න ගිජුලු හිමියා එනවා. ගිජුලු හිමියාට වැරෙන් පාරක් ගහනවා. ගහන පාරට ගිජුලු හිමියා මැරෙනවා. හාමුදුරුවෝ ඒත් කිව්වද? අමාරුවෙන් කියනවා බලන්ඩ ගිජුලු හිමියා මැරුණද කියලා. පැහැදිලිද මෛත්‍රිය පරිස්සම් කරපු විදිය? පැහැදිලිද කරුණාව පරිස්සම් කරගත්ත විදිය, වචනය පරිස්සම් කරගත්ත විදිය? වෙනදුනි වචනය නම් පරිස්සම් කරන්න වෙනවා සෑහෙන්න. ඔය නිකන් ආවට ගියාට කියවන්න යන්න එපා. ඔය කේලම් කියන ඒවා, ගතු කියන ඒවා, පද ඔව් වගෙන් තමයි සේරම ඇවිලෙන්නේ. පුළුවන් තරම් කට වහගෙන ඉන්න බලන්න. මං කියන්නේ පාලනය කරගන්න බැරි නම්. හාමුදුරුවන්ට කියනවා මැණික්කාරයා.. ගිජු ලිහිණියා මැරිලා ඉන්නේ, ඊළඟට උඹ මරනවා. හාමුදුරුවෝ කියනවා ගිජු ලිහිණියාගේ බඩ පල්ලා බලන්න. ජීවිතය වුණත් පරිත්‍යාග කරලා තමයි පින්නතුනේ සීල සම්පන්න භාවය රකින්න සූදානම් වුණේ. හේතුව ඒ උත්තමයෝ දන්නවා වචනේ තියෙන වැදගත්කම. එක වචනයක් එහෙම වුණා නම් තවත් සංසාරේ දිග්ගැස්සෙයි කියලා බයයි. පින්නතුනේ ඒ විදිහට පෙරුම් පුරන්න කොච්චරනම් සංසාරේ පුරුදු පුහුණු කරලා තියෙන්න ඕනද? දැන් මේ අම්මලාට තාත්තලාට ඔය පුරුදු පුහුණු කරන්න කොච්චර පහසුකම් තියෙනවද? කොච්චර ඉඩ ප්‍රස්තාව තියෙනවද? ඒකට සුදුසු භූමියක් මේ සුබෝධාරාමය. ඒකට සුදුසු තැනක් සුබෝධාරාමය. නායකහාරෝ හරි පිළිවෙලට ඒවා අර හොඳට කටයුතු ටික කරනවා. පින්නතුනි බුද්ධ උපස්ථානයේ බුද්ධ වත කරන්න හොඳ ආත්මයක් ලැබිලා තියෙනවා. අර නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් ඇත්තේ නෑ. මේ ඉතින් මේ කාලේ තමයි ඔය බුදුහාමුදුරු බුද්ධ වත බුද්ධ උපස්ථානය කරන්න පුරුදු වෙන්නකෝ. මං කියන්නේ කියන මොකවත් තේරෙන්නේ නැත්තම්. එතකොට පින්නතුනි නිකම්ම අපි අර දැමුණු මිනිස්සු වෙනවා. ඔය ඉර හඳ පායනවා වගේ විශ්වාසයි කුණු හarpයක්වත් කියවෙන්නේ නෑ. නායකහාරෝ හරි අපූර්වට බුද්ධවත කරනවා. නායකහාරෝ විදේශයේ ඉඳන් වැඩියත් උන්වහන්සේ එතැනින් උදේ හවා බුදුන් වඳිනවා. පින්නතුනි මේ හික්මෙන එක කරන්න අමාරු නම් කය වචනය සංවර කරගන්න එක ඔය මාන්නක්කාරකමේ ඉඳන් හදාගන්න එක හිතේ පහළ වෙන සෑම අකුසලයක්ම පාලනය කරගන්න එක හරි පහසුයි බුද්ධවත බුද්ධ උපස්ථානය කරන්න පුරුදු වෙන්න. මං මුළු ගිය අවුරුද්ද පුරාවට බණ 480ක් විතර කියලා තිබ්බා. ඔය 480ෙම නායක හාමුදුරුවනේ මම කියපු එකක් තමයි අර බුදුන් වඳින්න පුරුදු වෙන්න කියන එක. මොක නැතත් උදේ පාන්දර නැගිටලා නෙමෙයි වතුර කෝප්පයක් අරගෙන ඕකට වතුර ටිකක් දාලා අර මගේ බුදුහාමුදුරුවන්ටනේ පූජා කරන්න කියන හැඟීමෙන් තියන්න පුදන්න පූජා කරන්න. නිකන් මම කියනවට කරන්නකෝ. සති තුනක් විතර. පින්නතුනේ එකදු අකුසල සිතුවිල්ලක්වත් පහළ වෙන්නේ නෑ. උදේට බුදුහාමුදුරුවන්ට දානෙ ටික උයනවනේ සම්බෝල ඉබ්බතු හරි කමක් නෑ. ඔය නේ මොකට හරි පීරිසියකට හරි නේ බත් ඇඳි භාගයක් විතර දාලා අර බුදුහාමුදුරුවන්ට බුද්ධ පූජාව තියෙනවා කියන හැඟීමෙන් තියන්න. ගාථා දන්නේ නැත්තම් කියන්න ඕනෙත් නෑ. අත් දෙක නළලට ගන්නකොට පුදුම හැඟීමක් පින්නතුනේ ඇති වෙන්නේ. මේ කිරි ඉතුරුවා වාගේ හරියනවා. ඔය තරුණ දුවලට පුතාලට එහෙම මේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච තරුණයෝ කියනවා හාමුදුරුවනේ බුද්ධ උපස්ථානය කරන්න පටන් ගත්තා විතරයි. බුද්ධ වත කරන්න පටන් ගත්තා විතරයි. අර බීඩියක් සිගරට් එකක්වත් බොන්න හිතෙන්නේ නෑලු. එච්චරට ආනුභාවයක් තියෙනවා පින්නතුනේ. ඒ වෙන මොකුත් නෙමෙයි අපිව දමනය වෙනවා. මේ අඟුලිමාලලා නාලාගිරිලා ආලවකලා සච්ච කළා. මේ අපි වගේ හිත් දමනය වෙන්නේ නැද්ද? අර මහා දැවැන්ත මිනිස්සු දමනය වෙලා දන ගහලා රහත් වුණා. පින්නතුනේ ඒ උන්වහන්සේගේ මහා කරුණාවේ ආනුභාවය. ඒ මහා කරුණාවේ ආනුභාවය අපි මේ ලෝකෙ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළ මානිසංස ලබන්න පුළුවන් උත්තමයා බුදුහාමුදුරුවෝ. හැන්දෑවේ අම්මයි තාත්තයි දරුවෝයි ගෙදර එකට එක් අහුවෙලා හොඳට බුදුන් වඳින්න. පුළුවන් ද අපේ ගෙවල් වල කරගන්න? අම්මයි තාත්තයි දරුවෝයි මං කියන්නේ වෙලාවක් නැත්තම් රෑ 10ට හරි කමක් නෑ. කාට කෝප්පයක් හරිනේ මොන හරි ගිලන්පසට හරි ගසගෙන. වෙනතුනේ දැන් තරුණ දරුවෝ මේකට හුරු වෙලා ඉන්නේ.. සමහර තරුණයෝ කියනවා හාමුදුරුවනේ අර බීම බෝතලයක් ගෙදර ගිහින් තියාගෙනලු ඉන්නේ. ගිලන්පස හදන්න මොකුත් නැති වුණාම ඒක ලේබල් එකක් ගහලා බුද්ධ පූජාවට පමණයි කියලා ෆ්‍රිජ් බුදුහාමුදුරුවන්ට බීම වීදුරුවක් තියෙනවා කමක් නෑ නේද කියලා අහනවා. අර හිතේ තියෙන්නේ මගේ බුදුහාමුදුරුවන්ට පූජා කරනවා කියන එකනේ. අය වෙන කිසිදු අකුසල් සිතුවිල්ලක් පහළ වෙන්නේ නෑ. මං ආයෙත් දේශනා කරන්නේ සැකයි වගේ නම් කරලා බලන්නකෝ. ඔය එකදු අපල උපද්‍රවයක්වත් ඇති වෙන්නේ නෑ. පුදුම විදියට හිත නිවෙනවා. දරුවන්ට දෙමව්පියෝ ගැන සෙනෙහස ඇති වෙනවා. දෙමව්පියන්ට දරුවෝ ගැන සෙනෙහස ඇති වෙනවා. අර බිරිඳ, ස්වාමියා, අම්මා, තාත්තා, දරුවෝ සේරම ගෙදර එක්කහු වෙන වෙලාවක් තියෙන්න ඕනේ.